මගේ නම ලහිරු මధుෂාන්. මම ආවේ ඇඹිලිපිටිය ප්‍රදේශයේ ඉඳලා. මම GSDC ආයතනය පිළිබඳ දැනගත්තේ Facebook සමාජ මාධ්‍ය ජාලයෙන්. ඊට පස්සේ මම ඒ ආයතනයට කෝල් කරලා නර්සිං කෙයා වීසා එක කාණ්ඩය යටතේ ජපන් භාෂාව හදාරලා දැනට ජපානයේ ඕසාකා ප්‍රදේශයේ රැකියා කිරීම සඳහා පිටත්ව යාමට බලාපොරොත්තු වෙමින් සිටිනවා. ඒ සඳහා උදව් කර GSDC campus එකේ ආසු මාරසිංහ සර්ටත් ඒ සඳහා උදව් කළ සියලුම ගුරුවරුන්ටත් මගේ ස්තුති පුද කරනවා. ඒ වගේම මගේ දෙමාපියන් දෙදෙනාටත් මේ සඳහා මට උදව් කර සියලු දෙනාටත් මගේ ස්තුතිය මම පුද කරනවා. ඒ වගේම මම ඔයාලටත් ආරාධනා කරනවා GSDC ආයතනය සමග අත්වල බැඳගන්න. ඔයාලත් ඔයාලගේ ජපන් සීනය සැබෑ කරගන්න මේ GSDC ආයතන හරහා අත්වල බැඳගන්න ලෙස ආරාධනා කරනවා. ඔබ සැමට ස්තුතියි.